පරිච්ඡේද අවසන් වසර අභිමත කාලයක් නාලක කම්මානීය විසු බුදුරදුන් මට දේශනා කළා ආනන්ද අපි විශාලාවට යමු කියා මම නිසකවම එකඟ වුණා අපි බොහෝ භික්ෂුන් වහන්සේලා සහ තරුණ සාමණේරයන් පිරිවරාගෙන ගමන් ඇරඹුවා අපි නැවතුනේ අම්බපාලියගේ අම්බ උයනේ අම්බපාලි නගර ශෝභනියේ මෝහනීය සුන්දරත්වයට ආශාවෙන් තරුණ භික්ෂුන් වහන්සේලාට මනාකොට සිහි එළවාගත නොහැකි වේයි කල්පනාකොට එසේ සිහි මුලා නොවන්නට බුදුරදුන් මේ විදියට ධර්මය දේශනා කළා මහණනි භික්ෂුව මනා සිහියෙන් පැහැදිලි අවබෝධයෙන්ම විසිය යුතුයි භික්ෂුව වීරයෙන් අවබෝධයෙන් හා මනා සිහියෙන් මේ සිරුරයයි මෙනෙහි කරන්නේ ආශ්‍රවයන් සහ සිතෙහි නැගෙන වෙනත් බාධාවන් මඟ හරිමිනි එසේම භික්ෂුවක් කෙලෙස් නිවන වීරිය ඇතිව මනා නුවණ ඇතිව සිහි ඇතිව ලෝකයේ දැඩි ලෝභ දුම්නස් දුරුකොට කයෙහි කය අනුව බලමින් සිතෙහි සිත අනුව බලමින් ධර්මයෙහි ධර්මය අනුව බලමින් වාසය කරයි තමන් පිහිටකොට තමන් සරණකොට අනුන් සරණනකොට ධර්මයම පිහිටකොට ධර්මයම සරණකොට අනෙකක් සරණනකොට වසත් නම් ශික්ෂාකාමි භික්ෂූහු ශ්‍රේෂ්ඨ විති මහා කස්සප හිමි යමීරුකාව හඬවයි අවසන් රැස්වීමේ කටයුතු නිල වශයෙන් නිමා වී රාත්‍රියට ඉඩ සැලසේ ආනන්ද හිමියනුත් කතිකාසනෙන් බැස යන අතර සෝපාක හිමි ඒ දිනම ශාලාවෙන් පිටතට කැඳවාගෙන යයි මිනිත්තු කිහිපයකට පසු ඔහු කන්දෙහි අභ්‍යන්තර කැඹුරේ මුලසුන ඔබවන හිමියන්ගේ කුටියේ හිඳితి ඒ සමගම අනුකාරක සභාවේ සමාජිකයන් මතධාරී භික්ෂූන්ද සමග අලුත් සාකච්ඡාව ඇරඹීමට ලක ලෑස්තිව සිටිති මහා කස්සප හිමි කතාව ආරම්භයි අපේ ආවර්ජනයේ අවසාන අදියරට ඇවිත් තිබෙන්නේ ආනන්ද හිමියන් ටිකකට ඉහත කළ දේශනයේදී සඳහන් කළ පරිදි අපි අද සන්ධ්‍යාවේ කතාව ආරම්භ කරන්නේ අම්බපාලියගේ කතාවෙන් එයින් පසු බුදු හිමියන්ගේ පරිනිර්වාණය දක්වා සිදුවීම් කුණු කරමු ආනන්ද හිමියනි ඔබ වහන්සේම ආරම්භ කරන්නේ නම් මෙනෙවි කැමැත්ත පළ කරන ලියාවෙන් හිස නමන ආනන්ද හිමි කතනය ආරම්භ කරයි අම්බපාලිය විශාලාවේ අග නගර ශෝභනියයි ඇය වැඩිවියට පත් වූ විට මේ තනතුරට ඇයව පත් කළේ මහරජතුමායි ජනප්‍රවාදයේ නම් තිබෙන්නේ ඇය රජුගේ උයනේ ඕපපාතිකව පහළ වුණා කියායි නමුත් ඇත්තෙන්ම ඇය කාටවත් එපා වූ අනාථ දෙරිවියක් විය හැකි ඇතැම් විට ඇයව හදා වඩා ගන්නට තරම් වත්කමක් නොවූ දෙමාපියන් ඇයව දමා යන්නට ඇති රජතුමාගේ උයන් පල්ලෙ ඇයව සොයාගත්තේ අඹ ගසක් යට සිටිද්දීය ඉන්පසු ඇයව දරුවන් නැති යුවලකට දුවණියක්සේ බලා කියා ගන්නට ලබා දුන්නා ඇය වැඩුණේ ඒ කාලයේ සුන්දරම රූසපුව ඇති රූප සුන්දරිය ලෙසටයි ඇගේ පරිපූර්ණ දේහයට සම කරන්නට වෙන කිසිම තරුණියකට බැරි වුණා ඇය ඉතාම කුඩා කාලයේදී ලිච්ඡවි කුමාරවරුන් කීප දෙනෙක්ම ඇය දැක ආශාවි ඇයව කරකාර බැඳගන්නට කැමති වුණා සිත හදාගත නොහැකිව ඇයව රජපෞල්වල බොහෝ දෙනා පිළිකෙව් කළා ඇය කාගේ කවුද කියා නොදන්නා බවයි රජපෞල්වල අයත් කීවේ රජතුමා ඇයව අග නගර ශෝභනීය බවට පත් කළා ඒ
ඇයට ජීවත්වන්නට ජීවිකාව හැදෙන නිසා ඇයට ජීවනෝපාය නිසකවම ලැබුණා අනුරුද්ධ හිමි පවසයි ඇය ඊටාම ධනවත් වුණා මා අසා තිබෙනවා විශාලාවේ කුමාරවරු විලින්දෝත් ඇය සමග රැයක් ගත කරන්නට සිය ගණන් රන් කහවණු දී ඇති බව අප කලින් කතා කරන විට එක් සාකච්ඡාවකදී කීවානේ විශාලාවේ සිට මගද රටට ගමන්ගත් ධනවත් විලෙන්දෙක් ඒ රාජධානියේ අම්බපාලී වෙනි අග නගර ශෝභිනිය පත්කලොත් මගද රටත් ධනවත් වේවි යයි බිම්බිසාර රජුට පැවසූ බව ඔබට මතක ඇති බත්තිය හිමි පවසයි එය හරි එවත්නි එතකොට තමයි බිම්බිසාර රජු ජීවක සහ සිරිමාගේමව සාලවතීව නගර ශෝභිනිය බවට පත්කලේ පුන්නහිමි එකඟ වෙයි එයත් ඒ කාලයේ ඉතාම ජනප්‍රිය නගර ශෝභිනියක් වුණා රජගහ නුවරදී ඇගේ සේවයට ඇය විශාල මුදලක් අය කළා බිම්බිසාර රජු විශාලාවට ගිය හැම විටම අම්බපාලිය රජතුමාවත් සන්තෝෂ කළා ඔහු මියෙන්නට වසර ගණනකට පෙර අම්බපාලි ඔහුගෙන් පුතෙකුත් ලැබුවා අනුරුද්ධ හිමි එක්කරයි ඇත්තෙන්ම දැන් ඔහුට වයස 30 ගණන එවත්නි අම්බපාලියට ඒ පුත්‍රයා ලැබුණේ දරුවෙකු ලැබෙන්න හැකි උපරිම වයසේදී උපාලි හිමි පවසයි ඔහු විමල කොණ්ඩඤ්ඤ නමින් මහාන වූවා දැන් වනගතව හුදකලාව භාවනා කරනවා ඔහු ඊටම හොඳින් බවුන් වඩනවා කියා ආරංචි අම්බපාලියට මා හිතුවාට වඩා වයස වන්නට ඕනේ බක්කුල හිමි පවසයි ඇයට තවදුරටත් ඇගේ ශෝභනය අවශ්‍ය නැහැ එවත්නි උපාලි හිමි පවසයි බුදු හිමියන්ගේ පිරිනිවීමට මාස කිහිපයකට පෙර ඇය ඇගේ රැකියාවෙන් නික්ම භික්ෂුණියක වුණා උපාලි හිමියන් අපේ කතාවේ ඉස්සරහට ගියා වගේ මහා කස්සප හිමි පවසයි ආනන්ද හිමියනි අපේ සාකච්ඡාවේ නිසි තැනට යමු ආනන්ද හිමි හිස සලා එකඟත්වේපා කතා කරයි අම්බපාලිය ඇගේ ධනය හොඳට නුවණින් කල්පනා කොට ආයෝජනය කළා වසර කිහිපයකට පෙර ඇය නගරයට තදාසන්නේ ඉඩමක්ගෙන එහි අඹ වගා කළා මා හිතන්නේ සියලු දෙනා ඒ ගැන දන්නවා රාජධානියේ රසවත්ම මිහිරි රසැති රන් අඹ තිබුණේ එහිය බිම්බිසාර රජුගෙන් සහ අන් දායකයන්ගෙන් අම්බපාලි බුදුරජාණන් වහන්සේ ගැන දැනගත්තා ආනන්ද හිමි පවසයි උන්වහන්සේට කැමැති විටක භික්ෂුන් වහන්සේලා සමග ඇගේ අඹ උයනේ විසීමට ඇය අවසර දුන්නා ඇය එහි අඹ සෙවන චක්‍රයක් කොටගෙන විවේකාගාරයක් නිමවා තිබුණා බුදුන් වහන්සේ විශාලා නුවරට ගිය විට එහි විවේක සුවයෙන් සිටින්නට කැමැති වුණා වසරකට පමණ පෙර අපි අඹ උයනේ සිටියේදී අම්බපාලියට ඒ ආරංචිය ලැබුණා මා කලින් දේශනා කළ සූත්‍රය බුදුන් වහන්සේ තරුණ භික්ෂුන් වහන්සේලාට වදාළේ ඒ අවස්ථාවේ තමයි අම්බපාලිය ඇගේ විසිතුරු අශ්වරත කිහිපයක් සරසවාගෙන බුදුන් වහන්සේ දක්නට ආවේ තම පිරිවළ සේවක සේවිකාවන් සමගයි ඇය උයනට ඇතුළුව අශ්වරත නවත්වා ඉතිරි මඟ පා ගමනින්ම ගියේ බුදුන් වහන්සේ වෙතට ලං වීමට උචිත ආකාරයටයි ඇය බිම වැටි උන්වහන්සේට වැඳ එකත් පස්ව හිඳගත්තා බුදුන් වහන්සේ ඇය පිළිකින ධර්මයේ දේශනා කළා උන්වහන්සේ ඇයට ධර්මයෙන් ජීවත් වන්නට පවසා ඇය දිනක නිවන් අවබෝධ කරගන්නා බව පැවසූ විට ඇය සතුටට පත් වුණා. ඉන්පසු ඇය උන්වහන්සේට
පසුවද දාණයට ආරාධනය කළා. බුදු හිමියන් නිහඬවම ආරාධනය පිළිගත්තා. ඇය ගෞරවයෙන් වැඳ නික්ම ගියා. ආනන්ද හිමි පවසයි. ඇය පෙරලා නිවහනට යන්නට ඉක්මන් වූ බව මා අසා තිබෙනවා. උපාලි හිමි පවසයි. බුදුන් වහන්සේ විශාලාවට වැඩිය පසු මුල්ම දාණය දෙන්නේ තමන් බව දැන තමයි ඇය උනන්දු වුනේ. ඇය දුව ගියා කීවත් වරදක් නැහැ. බද්දේ හිමි පවසයි. ඇය අශ්වරථයට නැගී රථාචාර්යට කීවා ඉක්මනින් යන්න කියා. ඒ යන අතරේ නෙල් කහ රතු ආදී සලුපිලිවලින් සැරසුණු ලිච්ඡවි කුමාරවරුන් කණ්ඩායමක් අශ්වරථවලින් ගමන් ගත්තා. අම්බපාලිය ඒ අය අපිබවා යන්නට හැදුවා. මං අසා තිබෙනවා අනතුරක් වන ආකාරයට ඇගේ රතේ රෝදහා අක්ෂය ලිච්ඡවීන්ගේ රතවල ගැටුණා කියා. අනුරුද්ධ හිමි එක්කරයි. නිල් සලු පිළිහඳ සිටි එක් කුමාරේ ඇගේ රථාචාර්යාට කෑගසා අනකලාලු රතය නවත්වන්න කියා. හැම දිනාම රත නැවැත්තුවාම කුමාරයා කීවා අම්බපාලිය ඇයි නුඹේ රථාචාර්යා අනිසි විදියට රතය හසුරවන්නේ? තව පොඩ්ඩක් එහා මෙහා වුණා නම් අපි මැරෙනවානි කියා. ඇය කියා සිටියා කුමාරවරුනි, මම බුදු හිමියන්ට සහ අනෙක් භික්ෂූන් වහන්සේලාට හිට දාණයට ආරාධනා කළා. මට කළ යුතු වැඩ රාශියක් තිබෙනවා කියා. රතු සලුපිලීන් සැරසී සිටි කුමාරේ මේ ගැන මොහොතක් සිතා බලා කීවා අම්බපාලිය, අපි නුඹට රන් කහවණු සිය දහසක් දෙන්නම්. හෙට අපට බුදුරජාණන් වහන්සේට දාණය පිළිගන්වන්නට ඉඩ දෙනවා නම් කියා. අම්බපාලි කීවා කුමාරවරුනි, ජනපද පහ සමග මුළු විශාලා නුවරම දුන්නත් මම මේ දාන අවස්ථාව පැහැර හරින්නේ නැහැ කියා. කහ සලු ඇඳ සිටි කුමාරවරුන් දෙදෙනාගෙන් එක් අය කීවා මිනිසුනි, මේ ගැහැණියට අපි පෙරදුනා කියා. අනෙක් කුමාරවරුත් ඒ විදියටම කීවා අපි ගැහැණියකට පරාජය වුණා කියා. බුදුන් වහන්සේ අලුතෙන් පුරවරයෙකුට ආවිට මුල්ම දාණය උන්වහන්සේට පිළිගැන්වීම ගෞරවී සංකේතයක් ලෙස මිනිසුන් පිළිගෙන තිබුණා. දැන් මේ කුමාරවරුන්ට ඉහලින්ම සිටියේ ඔවුන්ගේම අග නගර ශෝභනියයි. ඔවුන්ගේ සාඩම්බර අහංකාරයට එය පාරක් වුණා. එයින් තමන්ගේ කීර්තියට හානියක් වී කියා ඒ අයට සිතුණා. අනුරුද්ධ හිමි පවසයි. තමන්ගේ කීර්තිය බේරා ගන්නට මෙන් ඒ අය ඒ සෙනින්ම පුත්‍රතුන් දකින්නට අම්බපාලිගේ අඹ උයනට ගියා. ආනන්ද හිමි පවසයි. ඔවුන් ඈත තියා ඉනු දුටු බුදුරදුන් භික්ෂුන් වහන්සේලාට දේශනා කළා, මහණෙනි, තවුතිසාවේ දෙවිවරුන් දැක නැත්නම් බලන්න අර ලිච්ඡවීන් දිහා. ඔවුන් හරියටම ඒ වගේ කියා. ඇත්තෙන්ම ඔවුන් හරිම තේජාන්විතයි, ආනුභාව සම්පන්නයි. නිල් සලුපිලියෙන් සැරසුණ කුමාරයන්ගේ අශ්වරථ නිල් පැහැති නිල් මැණික් ඔබ්බවා සරසලා තිබුණා. ඔවුන් පෙළඳි හිස් වැසුම් යුද්ධාභරණ සේරම විවිධ නිල් පැහැයෙන් සරසා තිබුණා. සමහි පවා නිල් පැහැයක් ආලේප කර තිබුණා. රතු හා කහ වර්ණයන්ගෙන් සැරසී සිටි අයත් ඒ ඒ වර්ණයන්ගෙන් පැහැපත් වී තිබුණා. හැම දෙයක්ම නිසියාකාරව ගැලපෙන වර්ණයි. හැම කුමාරවරයෙකුගේම තේජාන්විත බව ගැප් වී තිබුණා. බුදුහිමියන් කෙනෙකුගේ ශරීර ස්වභාවය ගැන පිනුම ගැන මුලින්ම කියනවා මට ඇසුනේ එදායි. ඒ අය දෙවිවරුන්ට සමකරන්නට තරම්
බක්කුල හිමි පවසයි මට තහවුරුයි උන්වහන්සේ එසේ පැවසුවේ භික්ෂුන් වහන්සේලාට අනිත්‍ය ගැන පාඩම උගන්වන්න කියා මහා කස්සප හිමි පවසයි ඒ මොහොතේ මොනතරම් විරාජමානව තේජාන්විතව සිටියත් ඒ සේරම මොහොතකින් යුද බිමේදී හෝ සෙමින් ජරාවට කුස් වියපත් වීමෙන් හෝ විනාස වෙනවා ඒ තේජාන්විත ලිච්ඡවි කුමාරවරුන් බුදු හිමියන් වෙතට අවුත් වැඳ එකත්පස්ස හිඳගත්තා ආනන්ද හිමි ආරම්භයි බුදු හිමියන් ඔවුන්ට ධර්මීය දේශනා කළා රතු හැඳ සිටි අයතරේ උසම කුමාරයා කීවා ස්වාමීනි ඔබ වහන්සේ සංඝයා වහන්සේලා හෙට අපගේ දාණයට වඩින්න කියා බුදු හිමියන් පිළිතුරු දුන්නා කුමාර වරුණි මම දැනටමත් අම්බපාලියගේ නිවසේ දාන ආරාධනාව පිළිගෙන අවසන්ය කියා කලකිරීමටපත් ලිච්ඡවි කුමාර වරුන් මිනිසුනි අපි ගැහණියකට පෙරදුනා අපි ගැහණියකට පෙරදුනා යයි හඬ ගෑවා පසුදා තමන් බුදු හිමියන්ට දාණය පිළිගන්නවා කියා අම්බපාලිය කීවාම ලිච්ඡවි කුමාරවරුන් විශ්වාස කරේ නැහැ මහා කච්චායන හිමි පවසයි ඒ නැත්නම් ඇයව රවටන්නට හිතන්නේ නැති බද්දේ හිමි පවසයි බුදු හිමියන් කිසිම දිනක බාරගත් දානයක් වෙනත් දානයක් නිසා ප්‍රතික්ෂේප කරන්නේ නැහැ අනුරුද්ධ හිමි පවසයි උන්වහන්සේට කුමාරවරුන්ට ඔප්පු කරන්නට ඕනේ වී ඇත්තේ තවත් කෙනෙකුගේ බලයකට නිලයකට ගෞරව කරන්නේ නැහැ කියන එකයි කුමාරෙක් වේවා නගර ශෝභිනියක් වේවා තෙරුවන් සරණ යාමයි වැදගත් වන්නේ පසුදා උදේ අම්බපාලිය පණිවිඩ කරවෙකු එවා දාණය පිළියෙල කර අවසන් කියා පැවසුවා බුදුරජාණන් වහන්සේ අනෙක් භික්ෂුන් වහන්සේලා දන් පිළිකැන්වෙන විවේකාකාරයට වැඩියා ආනන්ද හිමි පවසයි අම්බපාලිය පිළිගන්නෝ දාණය මහා අනර්ගයි කිසිවකින් අඩුපාඩුවක් නැහැ එය ඇකීම දෑතින් අපට දන් පිළිගන්වා කීවා ස්වාමීනි මේ අඹ උයන මා ශාසනයට පරිත්‍යාග කරනවා කියා බුදු හිමියන් එය පිළිකින අම්බපාලියටත් ඇගේ සේවක සේවිකාවන්ටත් පිරිසටත් ධර්මීය දේශනා කළා එයින් පසු අපි පෙරලා නැවතත් අපේ නමාතැන්වලට ගියා ඒ අතර බොහෝ දේ සිදු වුණා මහා කස්සප හිමි කියයි ආනන්ද හිමියනි එය ඔබ වහන්සේම පවසනවා නම් යහපති වස්සාන සමයේදී බොහෝ භික්ෂුන් වහන්සේලා විශාලාවේ වස් වසනවා දකින්නට බුදුන් වහන්සේ කැමති උනේ යයි කියා ආපසු බලන විට මට දැන් වැටහෙනවා තව මාස 10කින් තමන් වහන්සේ පිරිනිවන් පාන බව උන් වහන්සේ දෙන සිටියා තමන් වහන්සේ සිටිනා තාක්කල් හැකි තරම් ධර්මීය දේශනා කරන්නටයි උන් වහන්සේට උවමනා වුනේ තවද තමන් වහන්සේ පිරිනිවීමට පත් වූ විට ඒ හැමදිනාටම පැමිණ ශ්‍රී දේහයට බුමුණ දැක්වීමට අවශ්‍ය බවත් වඩාත් ඈත සිටියහොත් එසේ පැමිණීමට අපහසු වන බවත් උන්වහන්සේ දැන සිටියා. ඉතින් තවත් වතාවක් බුදු හිමියන් අවසානයේ භික්ෂුන් වහන්සේලාගේ ගමන් මඟ කිටි කිරීමෙන් මහා කරුණාව පෙන්වුවා. මහා කච්චායන හිමි පවසයි. වස් සමය ආරම්භ වූ හැටියේම බුදුන් වහන්සේ දැටි ලෙස රෝගාතුර වුණා. ආනන්ද හිමි ආරම්භ කරයි. බොහෝ විට උන්වහන්සේ සිටියේ දැඩි වේදනාවෙන් එය මට දැක්මෙන් මහා වේදනාවක් වුණා. උන්වහන්සේ විදසුනෙන් සමාපත්තියට සමවැදී වේදනාව දරාගත්තා. දස මාසයක් උන්වහන්සේ පිරිනිවීමට පමා කළේ සංඝයා වහන්සේලාගෙන්
නිසි ලෙස සමු ගැනීමටයි උන්වහන්සේ තම දෛනික චර්යාවට හුරු පුරුදු ලෙස සැලසුමකට වැඩ කළ හැකි තරමට සුවපත් වුණා එවිට අපට යලිත් උන්වහන්සේව දැකීමට හැකි වුණා බත්තිය හිමි පවසයි මා උන්වහන්සේට කීවා මාගේ මනස ව්‍යාකූල වී තිබෙනවා කියා ආනන්ද හිමි පවසයි එහෙත් මා දැනගත්තා උන්වහන්සේ ශාසනය ගැන උපදෙස් නොදී පිරිනිවන් පාන්නේ නැති බව මගේ සිතිවිලි දැන උන්වහන්සේ මෙසේ දේශනා කළා ආනන්ද භික්ෂුන් වහන්සේලා මගෙන් මොනවද බලාපොරොත්තු වන්නේ ධර්මයේ සම්බන්ධයෙන් නම් මම කිසි දෙයක් සංගවා තබා නැහැ මට භික්ෂුන් පාලනය කිරීමේ ආශාවක් නැහැ මා වියපත් වෙලා මේ වසරේ මට වයස 80 පිරෙනවා දිරා යන රතයක් ලනු වලින් ගැට ගසා තබා ගන්නවා වගේ ඵල සමාපත්තියේ වෑයමින් මේ ශරීරයත් රඳවා තබා ගන්නවා කියා ආනන්ද ඔබේ සරණ ඔබම කරගන්න වෙන අයෙකු සරණ පිනිස පිහිට පිනිස එන්නේ නැහැ ධර්මයේම පමණ පිහිට කරගන්න සියලුම භික්ෂූන් වහන්සේලාටත් මේ කාරණය දන්වන්න සැරියුත් මුගලන් මහා දෙනමගේ පිරිනිවීමෙන් පසු බුදු හිමියන් තමන් වහන්සේගේ එළමෙන පිරිනිවීම ගැන දැනුම් දුන්නා අනුරුද්ධ හිමි පවසයි අපට එක් එක් ආරංචි ලැබුණා ආනන්ද හිමියනි බුදු හිමියන් ඔබ වහන්සේට මේ ගැන යම් යම් ආකාරයෙන් හැඟෙව්වත් ඒවා ඔබ වහන්සේට දැනුනේ නැහැ ඒ මාර්යා ඔබේ මඟ අහුරපු නිසා මා දන්නවා සමහර භික්ෂූන් වහන්සේලා පවා මට දෝෂාරෝපණය කරනවා කියා මා බුදුන් වහන්සේට කල්පයක් ජීවත් වන්නට ආරාධනා නොකළාය කියා මා එසේ කළා නම් උන්වහන්සේ තවමත් අප අතරේ ඉන්නවාය කියා ආනන්ද හිමි හිස උසවා පවසයි මහා ප්‍රදාන සූත්‍රයේදී මෙකල මගේ ආයුෂ ප්‍රමාණය අල්පය ටිකය යමෙක් බොහෝ කල ජීවත් වෙයි නම් ඔහු අවුරුදු 100ක් හෝ ඊට ටිකක් වැඩියෙන් හෝ අඩුවෙන් ජීවත් වෙයි ඒ හැරෙන්නට උන්වහන්සේට කර්මානුරූපව පවා ජීවිත කාලය දිකු කරන්නට හැකි වූවත් ඒ කාල සීමාව පූර්ණ ආයු කාලයකට සීමා වෙනවා මේ යුගයේ වසර 100ක් පමණ විය හැකි මහා කච්චායන හිමි පවසයි මාරයා මගේ දෙසවන් වැසුවා නම් ඒ නිසාම උන්වහන්සේට තව දිගු කල වෙසෙන්නට ආරාධනා නොකළා නම් මට සමාවුව මැනවි ආනන්ද හිමි පවසන්නේ නිහතමානී යටහත් භාවේනි අරහත් වූ පසු මට නම් සැබවින්ම විශ්වාස එය එසේ නොවන බවයි රහත්ඵල ලබන තුරු මා වරදකලායයි මම පසුතැවුණා නමුත් දැන් මට වැටහෙනවා බුදුන් වහන්සේ සිතූ ආකාරයටම සියල්ල පරිපූර්ණව සිදු වූවාය කියා අප ඔබ වහන්සේ සමඟ එකඟයි පොන්න හිමි පවසයි බුදු හිමියන්ගේ මේ ජීවිත මතකයට නැගීමේදී අප ඒ කරුණ නිවැරදිව සඳහන් කරන්නම් ආනන්ද හිමි මෙසේ හෙළි කරයි මාරයා බුදු හිමි වෙත පැමිණ භාග්‍යවතුන් වහන්සේ දැන් පිරිනිවන් පාන්නේ නම් මැනවි මේ එයට කාලයයි කියා පැවසුවා මෙවර බුදු හිමියන් මාර දිව්‍ය පුත්‍රයාට පිළිතුරු දුන්නා මගේ භික්ෂූන් භික්ෂුණියන් මන සංවරයෙන් හික්මීමෙන් සිටිනා තාක්කල් මා පිරිනිවන් පාන්නේ නැහැ සංවර ශීලයෙන් මන හැසිරීමෙන් යෙදෙමින් පුළුල් අවබෝධයක් ඇතිවන තාක්කල් ධර්මයේ මතක තබා ගැනීමට
නොහැකි තාක්කල් ඒ ධර්මය උගන්වන්නට නොහැකි තාක්කල් නැගෙන වෙන දර්ශනයන්හි අසත්‍යතාවයන් සාවද්‍යයන් ඔප්පු කර දමනතුරු මා පිරිනිවන් පාන්නේ නැහැ කියා මාර්යා බුදුහිමියන්ට කියා සිටියේ ඒ අනෙක් ආගමික කණ්ඩායම් මනාව තහවුරුව සිටින බවයි අන්තිමේදී බුදුහිමියන් මාර්යාට යන්නට පෙර පැවසුවේ නොතෙවෙන්න පාපී මාර්ය තථාගතයන්ගේ පිරිනිවීම වැඩි ඈතක නොවේ මෙතන සිට තෙමසකින් තථාගතයන්ගේ පරිනිර්වාණය සිදුවනවා කියායි බුදුහිමියන් මේ දැන්වීම කළ මොහොතේම භූමි තලය මහා හඬින් වියරුවෙන් කම්පණය වුණා උපාලිහිමි පවසයි එය සත්‍යයි ඇවත්නි ආනන්ද හිමි එකඟ වෙයි බුදු හිමියන් මට තේරුම් කළා භූමි කම්පාවට හේතුව ඇත්තෙන්ම භූමි චලනයේකට හේතු අටක් ඇති බව ඒ හැම එකක්ම බුදුවරයන් සම්බන්ධ හෝ මහා බෝධිසත්වයන් සම්බන්ධවයි ඒ අයගේ උපත පරිනිර්වාණය ධර්මීය දේශනා කිරීමේදී නිවන් සාක්ෂාත් කර ගැනීමේදී මේ භූමිකම්පා සිදුවන බව මේ අරුද්දීම ඇසීමේදී මා තේරුම් ගත්තා උන්වහන්සේ ආයු සංස්කාරය අත්හල බව උන්වහන්සේ ඉක්මනින්ම පිරිනිවන් පාන බව මා උන්වහන්සේ දෙස බලද්දී වටහා ගත්තා මා මේ දැනගත් බව උන්වහන්සේ දන්නා බව මට මතකයි උන්වහන්සේ අපට නොඑක් විෂයන් ඔස්සේ කතා කළා අනුරුද්ධ හිමි පවසයි උන්වහන්සේ අපි බායතන අට විමෝක්ෂ අට සතර මහා ප්‍රදේශ ආදිය ගැන විස්තර කළා මාර්යා සමග වූ මේ සංවාදයේ හෙළි කර තුන් මාසයකින් පිරිනිවන් පෑමට ගත් තීරණය ආනන්ද හිමි පවසයි මම බුදු හිමියන්ට කීවා ස්වාමීනි සියලු මිනිසුන්ගේ යහපත පිණිස සියලු දෙව් මිනිසුන්ගේ සුබ සාධනය සතුට පිණිස කරුණාවෙන් මුළු ආයු කාලයම ජීවත්වනු මැනවි කියා ආනන්ද හිමි පවසයි බුදුරදුන් දේශනා කළ ඇති ආනන්ද තථාගතයන් වහන්සේගෙන් යදින්නට එපා කියා මන් දෙවිනිවතාවටත් ඉල්ලා සිටියා උන්වහන්සේ අන්තිමේදී කීවා ආනන්ද මා කලින් කියා තිබෙනවා නේද හැම දෙයින්ම වෙන්ව යෑම හැම දෙයෙහිම ස්වභාවය බව කොයිතරම් අපට සමීප වූවත් ඇල්මක් දැක්කුවත් අප ඒවා දමා යා යුතුමයි ආනන්දය තථාගතයන් වහන්සේ ආයු සංස්කාරය අත්තරියා මේන් තුන් මාසයක් ගත වීමෙන් පසු තථාගතයන් වහන්සේ පිරිනිවන් පානවා එය ඒකාන්ත ප්‍රකාශයක් තථාගතයන් වහන්සේ හැර දමන ලද වමාරා දමන ලද මුදාහල ප්‍රහීන කළ දුරු කළ මෙය ජීවිතේ නිසාවත් නැවත වෙනස් කරති යන්න සිදුවන්නේ නැහැ දැන් අප මහා වනයේ කූටාගාර ශාලාවට යමු කියා බුදුන් වහන්සේ පැවසුවා ආනන්ද හිමියන් මේ පවසන්නේ පසුතැවීමකින් තොරවය රහත් නමක් ලෙස උන්වහන්සේ සියල්ලෙහි අනිත්‍යතාවය සහ මුලින්ම දන්නේය බුදු හිමියන්ගේ මේ මිනිස් ජීවිතයේ ආයු ප්‍රමාණයද දන්නේය කොතෙක් අය කිනම් දෙයක් කීවද බුදු හිමියන්ගේ මහා පරිනිර්වාණයට තමා වග කිව යුතු නැති බව උන්වහන්සේ දනී ආනන්ද හිමියන්ගේ හදවත හැම විටම බුදුරජාණන් වහන්සේ කෙරෙහි භක්තියෙන් පිරී තිබේ තවද තමන් වහන්සේ හැකි තාක්කල් මිහිමත ජීවත් වීමට ආනන්ද හිමියන්ට අවශ්‍ය බවද බුදුන් වහන්සේ ඉතා මැනවින් දනී වඩා දිගු කාලයක් ජීවත් වීමට බුදු හිමියන්ගෙන් ඉල්ලා නොසිටීම ගැන ආනන්ද හිමියන්
කිසි විටක පසු තැවිය යුතු නොවේ. එහෙත් මේ සංගායනාව ආරම්භ කරන්නට පෙර දා රාත්‍රිය දක්වාම තමන් රහත් වන තුරුම ආනන්ද හිමියන්ට ඒ පසු තැවිල්ල හැඟිනි. මා උන්වහන්සේ සමග කූටාගාර ශාලාවට ගියමි. එවිට උන්වහන්සේ මට පැවසුවා විශාලව අවට ජීවත් වන හැම භික්ෂුවකටම එහි රැස් වෙන්න යයි දන්වන්න කියා. ඒ හැමදෙනාම ශාලාවට රැස් වූ විට මා උන්වහන්සේ වෙත ගොස් වැඳ කීවා, ස්වාමීනි, ඔබ වහන්සේට කැමැති විටක කතා කරන්නට සියලු භික්ෂූන් වහන්සේලා පැමිණ සිටිනවා කියා. බුදුරජාණන් වහන්සේ ශාලාවට පැමිණ විට අපි හැමදෙනාම උන්වහන්සේට වැඳා. පුන්නහිමි පවසයි, උන්වහන්සේට වැදගත් යමක් කියන්නට ඇති බව මට සැනකින් වැටහුණා. අපි හැමදෙනා ඇසුදේට මන් ලක ලැහස්ති වී සිටියේ. ඒ පසුගිය මාස කිහිපය තුළ උන්වහන්සේගේ දුබල තත්ත්වය ගැන දැන සිටිය නිසා උන්වහන්සේ ධර්මයේ නොයෙකුත් අංශයන් අනුශාසනා කරමින් අපට උපදෙස් දුන්නා. ආනන්ද හිමි පවසයි, අන්තිමේදී උන්වහන්සේ පැවසුවා, මහණෙනි, සංස්කාරයෝ සියල්ල නැසෙන සුළුයි, ජරාවට යනවා, විනාශව නැති වී යනවා. නුපමාව ශික්ෂා සම්පූර්ණ කරන්න. නුඹෝ දිනකින් තථාගත පරිනිර්වාණය සිද්ධ වෙනවා. මේන් තෙමසක් ගත වීමෙන් පසු තථාගතයන් වහන්සේ පිරිනිවන් පානවා කියා. මෙවිට ශාලාව හැම තැනම නිහඬයි. අල්පෙනිති තුඩක් වැටෙන හඬපවා ඇසෙන තරම් ආනන්ද හිමි පවසයි, බුදුන් වහන්සේ පැවසූ දේහි සත්‍යතාවය මනසට කිඳා බැස්ස විට භික්ෂූන් වහන්සේලා අතරින් හැඟෙන්නේ සාමූහික අපහසු සුසුමකි. ඊළඟට උන්වහන්සේට යන්නට එපායයි කියවෙන ඉල්ලීම් සහ කඳුළු වැගිරීම් බුදුන් වහන්සේ සුරත ඔසවා ගාථාවෙන් මෙසේ පැවසුවා. මගේ වයස මොහුකුරා ගියේය. මගේ ජීවිතය ස්වල්පය. ඔබ හැරදමා යන්නෙමි. මා විසින් තමා හට පිහිටවන ලදී. මහණෙනි, නොපමා වන්න, සිල්වත් වන්න, තැන්පත් මහා සංකල්ප ඇතුව සිය සිත් රකින්න. ඔහු ඉපදීම සහ සසර දුරලා දුක් කෙලවර කරයි. පසුවදා බුදුන් වහන්සේ සිවුරු සකසා අප පිරිවරාගෙන පිටුසිඟා වඩින්නට විශාලාවට ගමන් ගත්තා. ආනන්ද හිමි පවසයි, දානය වැළඳීමෙන් පසු පසුගිය වසර ගණනාවක් තිස්සේ බොහෝ කාලයක් ගත කළ ඒ විශාලා පුරවරය දිහා හැරි බැලුවා. මේ මොහොතේ උන්වහන්සේව පෙනුනේ අභිමානවත් උතුම් හස්ති රාජයෙක් වගේ. උන්වහන්සේගේ ඒ විරාජමාන විලාසය මට කවදාවත් අමතක වන්නේ නැහැ. උන්වහන්සේ මා අමතා කීවා, ආනන්දය, මේ තමයි තථාගතයන් වහන්සේ විශාලා නුවර දෙස බලන අවසන් වතාව. අපි දැන් වණ්ඩ ග්‍රාමයට යමු කියා. බුදුන් වහන්සේ මේන් පසු වෙන කිසිම තැනක් හැර යන විට ඒ වාගේ කියමන කීවේ නැහැ. අනුරුද්ධ හිමි පවසයි, මා හිතන්නේ උන්වහන්සේ විශාලා නුවර දෙස හැරි බලා හෙළු ඒ බැල්මේ අපි තවම නොදන්නා විශේෂ වැදගත්කමක් ඇත කියායි. ඒ වෙලාවේ මට දැඩිව හැඟුණේ බුදු හිමියන් විශාලාවට ඉදිරියේදී එළඹෙන යම් කිසි අඳුරු නපුරක් දකින්නට ඇති කියායි. මට දැන් වැටහෙනවා ලිච්ඡවී කුමාරවරුන් බුදු හිමියන් ඔවුන්ගේ නගරයේ දිහා ආපසු හැරි බැලීම සිහිපත් කරන්නට පූජනීය ස්ථානයක් විශාලාවේ ගොඩනගන බවට පෙර නිමිති දකින්නට ඇත කියා.
ඒ කුමාරවරුන් ඒ ස්තූපයේ ගොඩනැගුවේ උන්වහන්සේ සිටගත් තැනමයි. අපි බණ්ඩ ග්‍රාමයට ගිය විට විශාලාවේ භික්ෂූන් වහන්සේලාට දේශනා කළ ආකාරයේම ධර්ම දේශනයක් කළා. මේ අවසන් චාරිකාවේදී උන්වහන්සේ මේ තේමාවන් ඔස්සේම දිගටම ධර්මයේ දේශනා කළා. අපි හත්ති ග්‍රාමයට, අම්බ ග්‍රාමයට, ජම්බු ග්‍රාමයට, අන්තිමේදී භෝග නගරයට ගමන් ගත්තා. උන්වහන්සේෙහිදී දේශනා කළ ධර්මය අපි කලින් අනුකාරක සභා රැස්වීමේදී වාර්තා කළා. එහිදී උන්වහන්සේ සඳහන් කළේ ධර්මය සම්බන්ධව කාගේ වදන් පිළිගත යුතුද නැද්ද යන කරුණයි. ටික කාලයක් අප භෝග නගරයේ සිටියාට පසු බුදු හිමියන් දේශනා කළා. ආනන්ද, අපි පාවානුවරට යමු කියා. මා හොඳමයි ස්වාමීනි කියා ඊට එකඟ වුණා. අප ඉක්මනින්ම මඟට පිළිපන්නා. මේ ගමනේදී හැම තැනකදීම භික්ෂූන් වහන්සේලා දහස් ගණනින් ආරණ්‍යවලින් සහ ආරාමවලින් බුදුරදුන්ට අවසන් වතාවටත් ගෞරවය දක්වන්නට පැමිණියා. උපාලි හිමි පවසයි, ධම්ම රාම යන භික්ෂුව හැරෙන්නට බක්කුල හිමි පවසන්නේ විශ්මේකිනි. ඒ භික්ෂුණම තදින්ම කියා සිටියා තමන් බුදුරදුන් දක්නට යන්නේ නැති බව. මහා කච්චායන හිමි කතා කරන්නේ සිනාවකිනි, එය ඇත්තයි. මන් ඒ භික්ෂුණම ඉතා හොඳින් දන්නවා. ධම්මාරාම හිමියන්ගේ මේ අකමැත්ත ඇතැම් භික්ෂූන් වහන්සේලා බුදුරදුන්ට දෙන්නුවා. උන්වහන්සේ කීවා මේ භික්ෂුව තමා වෙතට කැඳවාගෙන එන්න කියා. සමහර භික්ෂූන් සිතුවේ ධම්මා රාම භික්ෂුවට බුදු හිමියන් බණීවි කියායි. වෙන්නේ කුමක්ද කියා ඒ අය බලා සිටියා. ධම්මා රාම හිමි පැමිණ බුදුන් වහන්සේ ඉදිරියේ වැටි දෙපා අල්ලා වැන්දා. ඒ හිමිනම නැගිට්ටාට පසු බුදු හිමියන් ඇසුවා, මට අවසන් බුහුමන් දක්වන්නට එන්නට අකමැති වූයේ ඇයි කියා. බැතිමත් නියතමානී ධම්මාරාම හිමි කීවා, ස්වාමීනි, මට දැනගන්නට ලැබුණා ඔබ වහන්සේ නුදුරේදීම පිරිනිවන් පාන බව. මට හිතුණා ඔබ වහන්සේට ගෞරව දැක්විය හැකි හොඳම ආකාරය ඔබ වහන්සේ පිරිනිවන් පාන්නට පෙර වීර්ය වඩා රහත්ඵල ලැබීම කියා. මා දිවා රෑ වීර්ය වඩමින් වෑයම් කරනවා කියා. බුදු හිමියන් දේශනා කළා අනර්ගයි අනර්ගයි, යම් කෙනෙක් මට ගෞරවය දක්වන්නට කැමැතිනම් මේ ධර්මාරාම භික්ෂුව අනුගමනය කරන්න කියා. මගේ ගෙන්වීම් හොඳින්ම ප්‍රගුණ කරන්නා වඩාත්ම මට ගෞරව කරනවා කියා. ධම්මාරාම භික්ෂුවව විවේචනය කළ භික්ෂූන් වහන්සේලා පසෙකට වී බලා සිටියේ ලැජ්ජාවෙන්. ඒ භික්ෂුව අනුගමනය කර ඔවුන්ද තම අරමුණ සාක්ෂාත් කරගැනීමට වඩාත් වීර්ය යොදවන්නට වුණා. මහා කච්චායන හිමි කතනේ අවසන් කරයි, ඔබ හැම දන්නා පරිදි අප පාවානුවර නැවතුනේ චුන්ද කර්මාර පුත්‍රයන් පූජා කළ අඹ උයනේ. ආනන්ද හිමි ආරම්භ කරයි, චුන්ද ඊටාම ධනවත් අයෙක්. මුලින් බුදු හිමියන් දැක පැහැද දහම් අසා සෝවාන් ඵල ලැබූ අයකි. බුදු හිමියන් අඹ උයනට වැඩම කළ බව ඇසු සැටියේම චුන්ද පැමිණ ඇවිත් දෑත සහ නළලත බිම තබා බුදු හිමියන්ව වැඳා. බුදුරජාණන් වහන්සේ ඔහුට ධර්මයේ දේශනා කළා. එයින් පසු මේ සදහැවත් උපාසකයා හිමියන්ට පසුදා දාණයට ආරාධනා කළා. බුදු හිමියන් පුරුදු පරිදි නිහඬවම එය පිළිගත්තා.
ඒ දෛවෝපකත දාණය ගැන සිහිපත් කරමින් ගුහා ගර්භයේ රාතුන් වහන්සේලා මදකට නිහඬ වෙති. ඔහු නිවසට ගොස් තම සේවකයන්ට උපදෙස් දුන්නා. පොදු හිමියන්ගේ දාණයට සුදුසුම ආහාර පිළියෙල කරන්නට කියා විශේෂයෙන් සූකර මද්දව මෙය වනාන්තරේ පුකුණක යුරෙන් එකතු කරගත් විශේෂ වල් හතු විශේෂය බක්කුල හිමි පවසයි බුදුන් වහන්සේ රෝගී තත්වෙන් සිටින නිසාම මේ විශේෂ ආහාරය සොය පිණසම උපකාරී වේයයි චොන්ද අසා තිබුණා අප සැකකලා වල් ඌරන් මේ පුකුණේ සිටින්නට ඇති කියා එසේ සිට දිය අත්තර තිබූ හතු නරක් කරන්නට ඇති කියා පොන්න හිමි පවසයි සමහර විට ඌරන් ඒවා පරිහරණය කරන්නට ඇත්තේ ඒවා ඔවුන්ට අවශ්‍ය නිසා වන්නට පුළුවන් බක්කුල හිමි එක් කරයි පසුවදා භික්ෂුන් වහන්සේලා විශාල පිරිසක් දානය සඳහා බුදු හිමියන් සමග චුන්ද කර්මාරාමගේ නිවසට වැඩියා ආනන්ද හිමි පවසයි චුන්ද ආහාර පිළිකන්වන විට ඔහු මේ වල් හතු වර්ගය මුලින්ම බුදු හිමියන්ට පිළිගැන්නුවා බුදු හිමියන් දේශනා කළා චුන්ද තථාගතයන් වහන්සේ වෙනුවෙන් යම් ආහාරයක් පිළියෙල කළේ නම් එය මටම පමණ පිළිකන්වන්න අනෙක් ආහාර අනෙක් භික්ෂුන් වහන්සේලාට පිළිකන්වන්න කියා චුන්ද ඒ කී ආකාරයටම කළා බුදු හිමියන් තමා ලද දෙය වැළඳුවා දාණයෙන් පසු බුදු හිමියන් දායකයන්ට කතා කර කීවා චුන්ද මේ ඉතිරි සූකර මද්දව ටික වලකාරා වලලන්න කියා මේ දේව බ්‍රහ්ම මාර වැනි ලෝකවල හෝ ශ්‍රමණ බ්‍රාහ්මණයන් මෙසන මේ මිහිමත හෝ මේ ආහාරය හරි හැටි දිරවාගත හැක්කේ තථාගතයන් වහන්සේටම පමණයි කියා චුන්ද විශ්මයෙන් බලා හිමයි ස්වාමීනි යැයි පැවසුවා බුදු හිමියන් උපදෙස් දුන් ආකාරයට ඔහු පුතුරදුන් වෙනුවෙන්ම පිළියෙල කළ ආහාරයේ ඉතිරි ටික වලක් හාරා වැළලුවා පසුව බුදු හිමියන් චුන්දටත් ඒ පිරිසටත් දහම් දෙසා නැගිට්ටා අපි හැමදෙනාම එතනින් නික්ම උන්වහන්සේ සමඟ ගියා වැඩි වේලාවක් නොයා බුදු හිමියන්ට දැඩිව පාචනය වැළඳුණා ලේ ගලා යද්දී උන්වහන්සේට වේදනාව දැඩිව දැනුණා මා හිතුවේ උන්වහන්සේගේ අවසානය එදිනමයි කියා නමුත් උන්වහන්සේ සමාධියෙන් සිහියෙන් වේදනාව දරාගත්තා කිසිවිටක පැමිණිලි කළේ නැහැ ආනන්ද හිමි පවසයි ඊළඟට උන්වහන්සේ මට කීවා ආනන්ද අපි කුසිනාරාවට යමු කියා කොහොමින් හරි උන්වහන්සේට කුසිනාරාවට යාමට ශක්තිය තිබුණා බොහෝ භික්ෂූන් පිරිවරාගෙන අපි ඒ ගමන ගියා බුදුන් වහන්සේට එම රෝගය වැළඳුනේ දාණයෙන් නොවෙන්නට පුළුවන් නේද කොහොමටත් උන්වහන්සේට මේ රෝග බීජය තිබෙන්නට ඇති බක්කුල හිමි පවසයි එහෙමනම් ඒ හතු වර්ගයෙන් උන්වහන්සේට පා ගමනින්ම කුසිනාරාවට ගමන් කරන්නට ශක්තිය ලැබෙන්නටත් ඇති එසේ වන්නටත් හැක එවත්නි ආනන්ද හිමි පවසයි එහෙත් අප එය කිසිදාක හරි හැටිම දැනගන්නේ නැහැ අපට අර ජලය ගැන කතාව කියන්න පුන්න හිමි ඉල්ලා සිටි ආනන්ද හිමි එහෙමයි ඒ තමා බුදු හිමියන් පිළිබඳ මගේ සොඳුරුම මතකයන් කුසිනාරාවට යන මඟ අපි විශාල සෙවන දෙන ගසක් කැට නැවතුණා ඒ වන විටත් උන්වහන්සේ පාචනයේ නිසා දුර්වල වී සිටියා උන්වහන්සේට හොඳටම පිපාසාව තිබෙන්නට ඇති උන්වහන්සේ කීවා ආනන්ද මට
විහිසයි මා මෙතන මද හිඳ විවේක ගන්නවා කියා උන්වහන්සේ සතර සිවුරු පට එලා ඒ මැත්තේ හිඳගත්තා ඊළඟට කීවා ආනන්ද මට බීමට පැන් ටිකක් ගෙනෙන්න මට පිපාසාවයි කියා බොන්නට ඇති පැන්ගෙන මට මෙතන අවිශ්වාසයි මන් කීවා ස්වාමීනි ගල් 500ක් දැන් මේ තියදරහරහා ගමන් ගත්තා දැන් දිය මඩ වෙලා කුක්කුත්තා නදිය වැඩි ඈතක නැහැ ඒ දිය පිරිසුදුයි පැහැදිලි මඩ නැහැ මා ඇසුවා ඔබ වහන්සේ එහි ගොස් පෙන් සනහාගෙන වෙහෙස නිවා ගන්නවාද කියා උන්වහන්සේ කියා සිටියා ආනන්ද මට පෙන් ටික කෙනින්න හරිම තිබහයි කියා මා මඩ දියගෙන යම කීවා ළඟ ඇති කුක්කුත්තා නදියට යමු යයි කීවා තුන්වෙනි වතාවටත් උන්වහන්සේ කීවා ආනන්ද මට පෙන් ටික කෙනින්න මට පිපාසාවයි කියා මන් උන්වහන්සේගේ පාත්‍රය රැගෙන මඩ ඌ දිය දාරට ගියා මට දැස් අදා ගන්නටත් බැහැ එක්වරම අර මඩ දිය පැහැදිලිව නිර්මල වුණා ඒ මඩ බිඳක්වත් නැහැ බුදු හිමියන්ගේ බලය කතරම් අසිරිමත්ද කියා මට සිතුණා මුළු සබා දහමම උන්වහන්සේගේ හැම ඉල්ලීමකටම එකඟ වෙනවා මම පාත්‍රය සිහින් දියෙන් පුරවාගෙන බුදු හිමියන් වෙතට ගෙන ආවා මා ඒ බඳුන පිළිගන්වා කීවා බුදුන් වහන්සේගේ බලය කතරම් අසිරිමත්ද කියා උන්වහන්සේ සිනහසින් කරුණාවෙන් සිනාසී පාත්‍රයෙන් පෙන් පානේ කළා ආනන්ද හිමි කතාව අවසන් කරයි එතකොට මල්ල කුමාරයා ඔහු ආවෙත් මේ වෙලාවේ නොවේද බද්දේ හිමි විමසයි එහෙමයි ආනන්ද හිමි පිළිතුරු දෙයි මන් බුදු හිමියන්ට පෙන් පිළිකන්වන විට කුක්කුසනම් මල්ල කුමාරයා එතනින් කුසිනාරාවේ සිට පාවා නුවරට යන්නට ආවා මේ කුක්කුස ආලාර කාලාමයන්ගේ ගෝලේ බුදු හිමියන් ගස් සෙවණේ සංසුන්ව හිඳ සිටිනවා දැක කුක්කුස ඇවිත් වැඳා ඊළඟට කීවා ස්වාමීනි ඔබ කෙසේද මේ තරම් සංසුන්ව ශාන්තව හිඳින්නේ කියා මට මතක් වෙනවා එක් වතාවක මගේ ගුරුන් ආලාර කාලාම ගසක් අද්දර හිඳ සිටින විට ගල් 500ක් එතනින් ගියා උන්වහන්සේ සිහියෙන් සිටියත් උන්වහන්සේට ඒ කිසිවක් ඇසුනේ නැහැ බුදු හිමියන් දේශනා කළා පුක්කුස මන් එක් වතාවක අලු මා නගරයේ පිදුරු සෙවලි කළ පැල්පතක සිටියා ඒ වතාවේ දරුණු කුණාටුවක් හමා මා සිටි පැල ළඟම ගවයන් හතර දෙනෙකුත් ගොවියන් දෙදෙනෙකුත් අකුණු පහරින් මිය ගියා නගරයෙන් විශාල පිරිසක් පැමිණියා මේ ව්‍යසනය දකින්නට මන් මේ මොහොතේ පැලෙන් පිටත සක්මන් කරනවා ඒ සෙනගෙන් කෙනෙක් මා ළඟට ඇවිත් වැඳ වැටුණා මන් ඇසුවා මේ සෙනග රැස් වූයේ ඇයි කියා ඒ පුත්කලයා කීවා පැය කිහිපයකට පෙර ගවයන් සතර දෙනෙකුත් මේ පැල ළඟම අකුණකින් මිය ගියා කියා ඒ මහා වැහි කුණාටුව වෙලාවේ ඔබ වහන්සේ කොතනකද සිටියේ මා මෙතනමයි සිටියේ ස්වාමීනි ඔබ වහන්සේ ඒ සිද්ධිය දුටුවාද නැහැ මා කිසිවක් දුටුවේ නැහැ ස්වාමීනි ඒ අකුණුසර හඬ ඇසෙන්නට ඇතිනි නැහැ මට කිසිවක් ඇසුනේ නැහැ ඒ මිනිසා විමතියෙන් අවිශ්වාසයෙන් තථාගතයන් දෙස බලා කීවා ඔබ වහන්සේ ඒ මුළු කාලයේම නිදාගෙන සිටියාද කියා නැහැ මා නිදාගෙන සිටියේ නැහැ ඔබ වහන්සේ සිහියෙන්ද සිටියේ
ओ माँ संपूर्ण सिहियन वी सिटिए स्वामीनी ओब वहां से सिहियन अवधिव सिटिया किसीवा ऐसुनेवा दुटुएवा नह श्रमणवरु कोई तराम शांतव कल गिवनवाद किया ए मनुष्या बुधु हिमियंट वेंद विन्म किया मे कथाव बुधु हिमियन कीवाट पशु पुक्कुसनम मल्ल कुमारया सिय अत्वसियाट कथा कर कीवा मट वतावत संदहा मिलदीगत रन सालुदिक गिनिन्न किया ए मिनिसा ए लसन सालु दिक गिनेवित पुक्कुस अतट दुन्ना पुक्कुस एवा बुधु हिमियन देसट दिगु कोट कीवा स्वामीनी करुणावेन मी दिक पिलिकन्न किया उन्वहन से ए दिस नोबलाम कीवा इकक मट पिलिकन्वन्न अनेक मी आनंदयंट पिलिकन्वन्न किया इतिन पुक्कुस अति महत् गौरवेन बुधु हिमियन्ट इक सलुवा पिलिकन्वा अनेक मट पिलिकन्नुआ मट पुदुम हितुना उन्वहन से मट सलुवक दिन्न कीवाम मन एय पिलिकत्ता आनंद हिमी अवसन करमिन कियाई उब हम दन्नवाने मा बुधु हिमियन्ट कल एक पुरंदुवक तमाई मा अग्र उपस्थायक ओविट उन्वहन सेट पिलिकन्वेन परिष्कार किसीवा मा बार नुगन्ना भव नमु मे अवस्थावे विशेषित विनसक करन्नट उन्वहन सेट ओने उना उब वहां से वसर विसिपहक्म निकललव गौरवेन कल सेवावेदी किसी विटक तैगी पिलिकत्ते नहें एवत्नी उब वहां से ए मोहतेम ए आपसु दिन भव बुधुन वहां से तेन सिटिया उपालहिमी पवसाई एतम विट एय संघया वहां से लाट कल संकेतवत पिदुमा वियहकी उब वहां से एय बारगत्ते शासनेम वेनुवेन पुन्नहिमी एक्कराई तमा त्यागय भारगनीम गेन मत प्रकाश कल अनुकारक सबिक सामाजिक्यान देदना देस आनंद हिमियन बलाई बुधुन वहां से पुक्कुसट धर्मय देशना किरीमिन अनतुरुव ओ विन्वगियाट पसु मन ए दीप्तिमत रण सलु देखम बुधु हिमियांगे उरहिसमत थेबुआ इविट हरिम प्रातिहार सिदुवीम देखा सिदुना बुधु हिमियांगे मुहुनेहि प्रभाव इक्क ससंदुआम ए सलु देखिहिम दिलिसीम नेतिवगिहिन सामान्य सलु देखक्वागे उना उन्वहन सेगे मुलु शरीरेम एतुलिन आ दीप्तिमत आलोके किन्वागे दिलिसुना मन विमतियट पत्वी पस्सटवी बलासिटिया बुधु हिमियन एविटमट पेवसुवा आनंद देवतावक तथागतयन्गे सिरुड मे तरम प्रभावकिन दिलिसिनवा किया पलमेनि अवस्थावन्ने तथागतयन वहन से निवन अवबोध करगन्ना अवस्थावय देवन्न तथागतयन पिरिनिवन पान रात्रिये अद रात्रि पश्चिमयामये कुसिनारावट यन मार्गये मल्ल रजुन्गे सल उयनेदे तथागतयन वहन से पिरिनिवन पानवा इन्न आनंद अपि यमु कुक्कुत्ता नदियट मम हरिम शोकेन कीवा हुंदमय स्वामीनी किया ईलंगट अप भिक्षु संगया राशियकुत पिरिवरागिन कुक्कुत्ता नदियट किया बुधु हिमियन दियट बेस ना दिय पाने कला ईलंगट उन्वहन से गंग अत्तर अंब मिंदुलट किया मम उन्वहन से गे अंधन कड़े दिय मिरिका वेलिन्ट असलक एतिरुवा उन्वहन से චුන්දනම් භික්ෂුන්වහන්සේට පැවසුවා චුන්ද මගේ සිවුර සතර පටට නමා බිම අතුරන්න මා සැතපෙන්නට ඕනේ කියා චුන්ද හිමියන් ඒ විදියට කළාම බුදුරදුන් දකුණු ඇලයට සිංහ සෙයියාවෙන් සැතපුණා බුදුරදුන් මට කතා කොට කීවා ආනන්ද සමහරුන් චුන්ද කර්මාර පුත්‍රයන්ට සිත අසතුටු වන දේවල්
කියාවි මට අවසාන දාණය පිළිගන්නෝවා කියා ඒ අයට කරුණාවෙන් දන්වන්න තථාගතයන්ගේ ජීවිතේ විශාල කුසල් රැස්සන දාන දෙකක් තිබෙනවා කියා එකක් තමා තථාගතයන් වහන්සේ පුදු බව ලබන්නට පෙර පිළිගන්වන දාණය අනෙක තථාගතයන් වහන්සේගේ පරිනිර්වාණයට පෙර පිළිගන්වන දාණය මේ කුසල් දෙක ඉටු කළේ මා නිවන් අවබෝධ කරගන්නට පෙර කිරිපිඩු පිළිගන්නු සුජාතාවත් අද මට අවසාන දාණය පිළිගන්නු චුන්ද කර්මාර පුත්‍රයා යන දෙදෙනා විසින්ය කරුණාකර හැම දිනාටම මෙය පැහැදිලි කර දෙන්න බුදු හිමියන් මද විවේකයෙන් සැතපී දේශනා කළා එන්න ආනන්ද අපි යමු හිරන්්‍යවති ගඟේ එහා යෝරේ මල්ල රජදරුවන්ගේ සාල වනයේට කියා මා කීවා එහිමයි ස්වාමීනි කියා අපි උන්වහන්සේ අභිමත තැනට ගියා ආනන්ද හිමියන් පවසයි ආනන්ද හිමියනි ඔබ වහන්සේට මේ බුදු හිමියන්ගේ මතක ගෞරවයෙන් හා අරිපරිස්සමින් ආවර්ජනය කළාට ස්තුති මහා කස්සප හිමි පවසයි අනාගතයේදී හැම කාලයකටම හැම දිනාම ඔබ වහන්සේ ඒ භක්තියෙන් කී දේට කෘතඥ වේවි අපි රාත්‍රිය සඳහා දැන් නතර විමු මා යෝජනා කරනවා දැන් බොහෝ රෑ බොව වෙලා අපි හැමෝම සවන් දුන් දෙය මෙනෙහි කරන්න කාලය අවශ්‍යයි හෙට දින විශාකාවත් ඇගේ සැමියා බුදු හිමියන්ගේ පරිනිර්වාණය ගැන අසන්නට ඒවි පසුව ඇය පහත නිම්නේ අලුත් ආරාමය ශාසනයට පූජා කරන උත්සවයේම මහා දාන සංග්‍රහය කරනවා ඉන්පසුව මේ සියල්ල මහා රැස්වීමට ඉදිරිපත් කරන්නට පෙර අපට ධර්මය සහ විනය පිළිවෙලකට සකස් කරන්නට බොහෝ වැඩ කටයුතු තිබෙනවා ආනන්ද හිමියන් සහ උපාලි හිමියන් අනුකාරක සභාව මුලසුන එක්ව හොබවයි රාතුන් දෙනම හිස නමා මෙය පිළිකන්නේ ගෞරව පෙරදරිවය තවත් වදනකුද නොදොඩා රහතුන් වහන්සේලා සහ මතක ධාරී භික්ෂුන් වහන්සේලා දස දෙනා අසුන් වලින් නැගිට ගුහා ගර්භයෙන් නික්මෙයි. ඔහු පසුවදා කෙරෙන සාකච්ඡාවට සම්බන්ධ සිදුවීම් තම තමන්ගේ මතකයෙන් මෙනෙහි කරති.